Hello guys, welcome back to the West Coast Tattoo Studio channel. ඉතින් අපි last week එකේ last segment එකෙන් කතා කරා ඔයාලට මතක ඇති tattoo lubricants ගැන. ඉතින් ඒ tattoo lubricants ගැන කතා කරපු episode එකේ අතරමැද අපි latex gloves ගැනත් කතා කරා ඔයාලට මතක ඇති. ඉතින් අපේ last tattoo lubricant segment එක බලපු අයගෙන් වැඩි දෙනෙක් අපිට private message කරලා තිබුණා එයාලට latex gloves ගැනත් ඒ වගේම tattoos වලට suitable වෙන gloves වර්ග ගැනත් review එකක් කරන්න කියන එක. ඒක නිසාම ඔයාලගේ රික්වෙස්ට් එක උඩ අපි ඩිසයිඩ් කරා ටැටූස් වලට සූටබල් වෙන ග්ලව්ස් වර්ග මොනවද කියන එක ගැන අද ඔයාලට අරන් එන්න. Okay guys, ඉතින් අද අපි බලමු මේ ටැටූ සෙෂන් එකට ග්ලව්ස් වැදගත් වෙන්නේ ඇයි කියන එකත්, විවිධ වර්ගයේ ග්ලව්ස් ಜಾති මොනවද කියන එකත්, ඒ වගේම මේ ග්ලව්ස් භාවිතයේදී ඇති වෙන්න පුළුවන් මිස්ටේක්ස් මොනවද කියන එකත්, ඒ වගේම ටැටූයින් වලට වඩාත්ම සූටබල් වෙන්නේ මොන වගේ ග්ලව්ස්ද කියන එකත්. ටැටූ සෙෂන් එකකට මේ ග්ලව්ස් අනිවාර්ය වෙන්නේ ඇයි කියන එක අපි දැන් බලමු. මේ ග්ලව්ස් tattoo artist කෙනෙක්ගේ PPE එහෙම නැත්නම් personal protecting equipment list එකේ උඩින්ම තියෙන්නේ මෙන්න මේ disposable gloves කියන material එක. tattoo artist කෙනෙක් මේ gloves use කරනවා mainly එයාගේ client ගේ වගේම tattoo artist ගේ ආරක්ෂාව වෙනුවෙන්. ඒ වගේම tattoo session එකේදී tattoo artist ගේ සහ client ගේ barrier එකක් විදිහටත් මේ gloves ක්‍රියා කරනවා. ඉතින් මේ ග්ලව්ස් බවුන්ඩරි එකක් විදිහට වැඩ කරනවා කියන්නේ මේ ටැටූ සෙෂන් එක අතරතුර ක්ලයන්ට් ගෙන් බොඩි එකෙන් එළියට එන බොඩි ෆ්ලුයිඩ්ස්, ඒ වගේම බ්ලඩ් ප්ලාස්මා, ඒ වගේම වෙනත් රෝගකාරක විස බීජ හෝ යම් දේවල් ටැටූ ආටිස්ට්ගේ අතේ ඩිරෙක්ට්ලි තැවරෙන්නේ නැති වෙන එක වළක්වන එක තමයි මෙන්න මේ ග්ලව්ස් වලින් කරන්නේ. එන්න ඒකට තමයි මේක බවුන්ඩරි එකක් විදිහට වැඩ කරනවා කියලා අපිට කියන්න පුළුවන් වෙන්නේ. ස්පෙෂලි hepatitis B, ඒ වගේම HIV වගේ විස බීජ, ඒ වගේම වෙනත් රෝගකාරක විස බීජ ටැටූ ආටිස්ට්ගේ ඩිරෙක්ට්ලි තැවරෙන එකත් මේ ග්ලව්ස් වලින් වළක්වන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ දේවල් ටැටූ ආටිස්ට්ගේ අතේ තැවරෙන එක වළක්වන්න තමයි අපි ටැටූ ආටිස්ට් කෙනෙක් විදිහට ග්ලව්ස් දෙකක් පළඳින්න ඕන. ස්පෙෂලි ග්ලව්ස් දෙකක් යූස් කරන්න කලින් හැම වතාවකදීම අපි genuinely hand wash කරගන්නත් අමතක කරන්න නරකයි. මොකද මේ ග්ලව්ස් චේන්ජ් කරන්න කලින් අපි අත් දෙක සෝදගෙන ඉන්න එක අපේ අත්වල තැවරලා තියෙන ජර්ම්ස් නැවත මේ ග්ලව්ස් වල තැම්පත් වෙන එක සම්පූර්ණයෙන්ම වළක්වනවා. ඉතින් මෙන්න මේ වගේ disposable gloves දෙකක් ඔයාලා මුලින්ම දැම්මට පස්සේ කරන්න ඕන දේ තමයි මේ gloves දෙකේ finger tips ඔයාලා check කරන එක. ඒ finger tips වල ඇතුල් පැත්ත, ඒ වගේම පිට පැත්ත සහ ඇඟිලි පුරු ඇතුළ චූටි සිදුරු pin holes, ඒ වගේම damages වගේ දේවල් තියෙනවද කියලාත් ඔයා මේ gloves දෙක දාගත්ත ගමන් check කරලා බලන්න ඕන. ඉතින් මේ gloves සිටුේෂන් එකෙන් සිටුේෂන් එකට චේන්ජ් කරන්න ඕන ටයිම් පීරියඩ්ස් තියෙනවා. ඉතින් අපි දැන් බලමු ඒ ග්ලව්ස් චේන්ජ් කරන්න ඕන ටයිම් පීරියඩ්ස් මොන වගේ ඒවද කියන එක. ඉතින් පළවෙනි ටයිම් එක විදිහට අපිට කියන්න පුළුවන් ඔයා ටැටූ සෙෂන් එකක් අතර ඉන්න ආටිස්ට් කෙනෙක් විදිහට ඔයාගේ ග්ලව් එක මේ සෙෂන් එක අතරතුර මොනවාක් හරි හේතුවක් නිසා ඩැමේජ් වෙලා හරි නැත්නම් ඉරලා ගියොත් හරි ඒක ඔයාට නෝටිස් වෙන පළවෙනි අවස්ථාවේදීම ඔයා මේ ග්ලව්ස් දෙක ඉවත් කරන්න ඕන. ඊළඟට ටැටූ සෙෂන් එක අතරතුර ඔයා ආටිස්ට් කෙනෙක් විදිහට සහ ඔයාගේ ක්ලයන්ට් වෙන්න පුළුවන් දෙන්නගෙන් කාට හරි බ්‍රේක් එකකට යන්න අවශ්‍යතාවයක් තිබුණොත් ඉතින් මෙන්න මේ බ්‍රේක් එකකට ඔයාලා වර්ක් ස්ටේෂන් එකෙන් නැගිටින වෙලාවෙදිත් මෙන්න මේ ග්ලව්ස් අනිවාර්යයෙන්ම රිමූව් කරන්න ඕන. ඒ වගේම ඒ ග්ලව්ස් රිමූව් කරපු ගමන් ඔයාගේ හෑන්ඩ් වොෂ් කරගන්නත් අමතක කරගන්න එපා. ඒ වගේම ඒ ටැටූ සෙෂන් එකේ බ්‍රේක් එකකින් අනතුරුව ආයි ඔයාලා ස්ටාර්ට් කරන්න යද්දිත් ග්ලව්ස් දාන්න කලින් ආයි හෑන්ඩ් වොෂ් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයා ටැටූ ආටිස්ට් කෙනෙක් විදිහට ක්ලයන්ට් කෙනෙක්ගේ එක ටැටූ එකකට වැඩි සංඛ්‍යාවක් ටැටූස් කරනවා නම් ඒ ටැටූස් වලට අවශ්‍ය වෙන ප්‍රෙපරේෂන් වලට වෙනම ග්ලව්ස් උත්, ඒ වගේම ඒ ටැටූ සෙෂන් ස්ටාර්ට් කරන්න වෙනම ග්ලව්ස් වශයෙන් උත් ඔයා ග්ලව්ස් සෙෂන්ස් වලින් සෙෂන්ස් වලට සහ ප්‍රෙපරේෂන් වලින් ප්‍රෙපරේෂන් වලට වෙනම ග්ලව්ස් යූස් කරන්න ඕන. ඒ එක්කම ඔයා ටැටූ සෙෂන් එකක ආටිස්ට් කෙනෙක් විදිහට වාඩි වෙලා ඉන්න ටයිම් එකක ඔයාගේ වර්ක් ස්ටේෂන් එකට අමතරව බාහිරින් තියෙන දේවල් මොන හරි ඔයාට ටච් කරන්න, ලං කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයා මෙන්න මේ වගේ වෙලාවලදී ග්ලව්ස් අනිවාර්යයෙන්ම රිමූව් කරන්න ඕන. ඒ කියන්නේ ඔයාට ඔයාගේ කම්පියුටර් එක ටච් කරන්න, නැත්නම් ඔයාගේ මොබයිල් ෆෝන් එක ආන්සර් කරන්න සහ ඔයාගේ මූණ අතපත ගන්න, ඔළුව කසන්න, ඒ වගේම ඔයාගේ ඇඳුම් හදන්න, මොන හරි ඔයාගේ සීට් එක ඇඩ්ජස්ට් කරගන්න, ඒ වගේ මොන හරි දේවල් තියෙනවා නම් ඔයා මේ ග්ලව්ස් අනිවාර්යයෙන්ම රිමූව් කරලා තමයි ඒ ඇක්ටිවිටි එක කරන්න ඕන. මොකද මේ ග්ලව්ස් කියන දේ
tattoos වලට ඒ තරම්ම import වෙන නිසා මේ gloves ඔයාගේ client ඒ වගේම ඔයාටත් protection එකකුත් දෙන නිසා තමයි අපි මෙන්න මේ steps ඔයාලට follow කරන්න කියලා දෙන්නේ. Okay guys, අපි දැන් බලමු market එකේ වැඩියෙන්ම අපිට දකින්න ලැබෙන gloves වර්ග කීපයක් ගැන. ඒ වගේම ඒ gloves වල qualities සහ ඒ gloves tattooing වලට කොච්චර suitable ද කියන එකත්, ඒ වගේම ඒ gloves වලින් ඇති වෙන්න පුළුවන් mistakes මොන වගේද කියන එකත් අපි කතා කරමු. Number 1, polythene gloves. ඉතින් මේ side එකෙන් ඔයාලට පේන glove එකට තමයි polythene gloves කියන්නේ. ඉතින් මේක almost look එක shopping bag එකක් හා සමාන glove එකක්. ඉතින් මේ polythene gloves එක ඔයාලට පේනවා ඇති ගොඩක් transparent. ඉතින් මෙන්න මේ gloves එක market level එකේ තියෙන cheapම සහ quality එකෙන් අඩුම gloves එකක් කියලා අපිට කියන්න පුළුවන්. ඉතින් මේ polythene gloves ගැන කතා කරද්දි මේ gloves වල strength එක ගැන නම් ඇත්තටම guys අපිට කතා කරන්න දෙයක් නැහැ. මොකද මේ polythene gloves එක damage වෙන level එක 99% වගේ level එකක තියෙන නිසා. ඉතින් අපි වැඩි මේ polythene glove එක ගැන කාලේ නාස්ති කරන්න සූදානමක් නැහැ. ඒකට හේතුව තමයි මේ polythene gloves tattooing process එකකට කොහොමත්ම සුදුසු නැති නිසා. ඊළඟට අපි කතා කරන්නේ vinyl gloves ගැන. ඉතින් මේ vinyl gloves ඔයාලට පේනවා ඇති ටිකක් transparency එකක් තියෙන glove එකක්. නමුත් polythene glove එකට වැඩිය ඝනකමින් වැඩි. ඒ වගේම අපි ඊළඟට කතා කරන්න යන latex gloves වලට වැඩිය ඝනකමින් ඉතාම වැඩි gloves එකක්. ඉතින් අපි ගොඩක් දැකලා තියෙන දෙයක් තමයි මේ vinyl gloves දාගෙන tattoo artistලා tattoo session වල නිරත වෙන රූපරාමු හැම අපිට ගොඩක් වෙලාවට දකින්න පුළුවන්. ඉතින් ඇත්තරම මේ vinyl gloves tattooing වලට suitable ද? vinyl gloves tattoos වලට හොඳයිද කියන එක අපි දැන් බලමු. ඉතින් මේ vinyl gloves අපි ඊළඟට කතා කරන්න යන latex gloves වලට වැඩිය strong උනත් 100% water resistant නම් වෙන්නේ නැහැ. ඒ වගේම khනිජ තෙල් පිරිපහදුවේදී ඉතුරු වෙන ද්‍රව්‍ය, ඒ කියන්නේ PVC වලින් තමයි මෙන්න මේ vinyl කියන glove එක නිෂ්පාදනය කරන්නේ. ඉතින් මේ vinyl gloves නිෂ්පාදනය කරද්දී එයාලට නිෂ්පාදන පිරිවැය අඩු කරගන්න එයාලා මේ gloves නිෂ්පාදනය කරන්න යම් chemicals ಜಾති add කරනවා. ඉතින් මේ chemicals ಜಾති අතර DINP, DEHP වගේ මිනිස්සුන්ට අහිතකර පිළිකාකාරක සංඝටක තියෙන chemicals ಜಾති මෙන්න මේ vinyl gloves නිෂ්පාදනය කරන්න පාවිච්චි කරනවා. මෙන්න මේ වගේ හේතු නිසා මේ vinyl gloves විශේෂයෙන් medical grade equipment handling වලට, ඒ වගේම tattooing, ඒ වගේම biomedical process වලට සහ chemical handling වලටත් යොදා ගන්න බෑ කියන එක පරීක්ෂණ වලින් තහවුරු වෙලා තියෙනවා. ඉතින් අවසාන වශයෙන් මේ vinyl gloves වල elasticity එක ගැන අපි කියන්න හිතුවා. මේ elasticity එක වැදගත් වෙන්නේ tattoo session එකකදී ඔයා මේ vinyl gloves දාගෙන tattoo එක කරනවා නම් මේ elasticity එක මේ gloves එකේ අඩු නිසා ඔයාගේ ඇඟිලි irritate වෙන්නත්, ඒ වගේම machine එක අල්ලන් දීර්ඝ වෙලාවක් ඉඳද්දී ඔයාගේ handling uncomfortable වෙන්නත්, ඒ වගේම ඔයාගේ tattoo එකේ final outcome එකට ඒක directly hit වෙන්නත් පුළුවන්. ඒකට හේතුව තමයි මේ vinyl glove එකේ elasticity එක ගොඩක් අඩු නිසා ඔයාගේ ඇඟිලි සහ ඔයාගේ wrist එක, ඒ වගේම finger joints වගේ දේවල් හරියට move කරගන්න බැරි වෙන හින්දා. ඉතින් මේ situation එක tattoo එකේ final outcome එකට directlyම hit කරනවා කියලා අපි ඔයාලට මේ වෙලාවේදී කියන්න ඕන. ඉතින් අපි මේ කතා කරපු මෙන්න මේ වගේ දේවල් එක්ක ඔයාලට දැන් තේරෙනවා ඇති මේ vinyl gloves tattooing session එකකට කොහෙත්ම suitable වෙන්නේ නැහැ කියන එක. ඉතින් අපි ඊළඟට කතා කරන්න යන්නේ latex gloves ගැන. ඉතින් මේ latex gloves කියන එක ඔයාලට දැනටමත් ටිකක් familiar ඇති කියලා අපි හිතනවා. මොකද අපේ tattoo grease episode එකෙත් අපි මේ latex gloves ගැන චුට්ටක් කතා කරලා තියෙන නිසා. ඉතින් මෙන්න මේ latex gloves ගැන අපි කතා කරනවා නම් මේ latex gloves ඇත්තටම අපි කලින් කතා කරපු vinyl gloves වලට වැඩිය ඝනකමින් ඉතාම අඩුයි. නමුත් flexibility එක, ඒ වගේම elasticity එක අතින් vinyl gloves වලට වැඩිය ගොඩක් ඉස්සරහින් ඉන්නවා. ඒ වගේම අපි දැකලා තියෙන තවත් දෙයක් තමයි මේ latex gloves, එහෙම නැත්නම් සුදු පාටින් තියෙන gloves ගොඩක් වෙලාවට tattoo artistලා tattoo sessions වලට පාවිච්චි කරනවා. ඉතින් මේ latex gloves උත් ඇත්තටම market එකේ තියෙන cheap level එකේ තියෙන gloves brand එකක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම මේ latex gloves water resistant level එකක තිබුණත් මේ glove එකේ ඝනත්වය ගොඩක් අඩු නිසා tattoo session එකකදී මේ glove එක ලේසියෙන්ම ඉරිලා යන්න පුළුවන් chance එක ගොඩක් වැඩි. ඉතින් මේ latex gloves නිෂ්පාදනය කරන්නේ ඔයාලා කවුරුත් දන්න රබර් කිරි වලින්. ඉතින් මේ රබර් කිරි වලින් හදන latex gloves එක ඔයා tattoo artist කෙනෙක් විදිහට tattoo session එකකදී use කරන්න බලාගෙන ඉන්නවා නම් ඔයා තව දෙයක් මතක තියාගන්න ඕන. ඒක තමයි මේ රබර් කිරි වලින් නිෂ්පාදනය කරන latex gloves එක allergies වෙන්න පුළුවන් client base එකකුත් ඉන්න පුළුවන් කියන එක. ඉතින් ඔයා tattoo artist කෙනෙක් විදිහට tattoo session එකකදී latex gloves client කෙනෙකුට පාවිච්චි කරනවා නම්
ඒ client ඒ වගේම අනිත් පැත්තට latex materials වලට allergies වෙන client කෙනෙක් නම් ඒ client tattoo session එක අතරතුරම allergy reactions වලට face කරන්න පුළුවන්. ඒ allergy reactions මොන වගේද කියලා බැලුවොත් tattooing area එක අවට අනවශ්‍ය ලෙස ඉදිවීම, ඒ වගේම කැසීම, ඒ වගේම ඒ client ගේ ඇඟේ විවිධ ස්ථානවල පළු දැමීම් වගේ දේවලුත් සිදු වෙන්න පුළුවන්. ඒ වගේම මේ latex gloves වලට add කරලා තියෙන powder එකත් tattoo sessions වලට ගොඩක්ම toxic කියන එකත් අපි මේ වෙලාවේ ඔයාලට මතක් කරනවා. ඉතින් මේ latex gloves artist කෙනෙක් විදිහට ඔයා use කරනවා නම් ඔයා මේ latex gloves usage එකකින් පස්සේ ඔයාට check කරගන්න පුළුවන් ඔයාගේ අත් දෙකේ තියෙන bad smell එකක්, ඔයාගේ අත් දෙක තැම්බුණු ස්වභාවයකුත් ඔයාට දකින්න පුළුවන්. ඉතින් ඔයා tattoo artist කෙනෙක් විදිහට ඔයාගේ valuable client base එකට මේ latex material gloves usage කරන එක stop කරනවා නම් ඔයා tattoo artist කෙනෙක් විදිහට ඔයාගේ client base එක ගැන ඔයා ගොඩක් careful කියන එක නිගමනය කරන්න පුළුවන්. ඒ වගේම ඔයා client කෙනෙක් විදිහට tattoo එකක් අලුතෙන් කරගන්න ආසාවෙන් ඉන්න කෙනෙක් නම් ඔයාගේ artist ගෙන් ඔයාට request කරන්න පුළුවන් ඔයාගේ tattoo එකට පාවිච්චි කරන්නේ මොන වගේ material එකකින් හදපු glove එකක්ද කියන එක. මොකද අපි එහෙම කියන්නේ මේ latex material එකෙන් හදලා තියෙන glove එක ගොඩක්ම safety නැති නිසා. ඉතින් අපි කතා කරපු මෙන්න මේ වගේ situations එක මේ tattooing session එකකට latex gloves suitable වෙන්නේ නැහැ කියන එක අපිට පෙන්නලා දෙන්න පුළුවන්. ඉතින් අපි ඊළඟට කතා කරන්න යන්නේ Nitrile gloves ගැන. ඉතින් මේ Nitrile gloves ගැන කතා කරද්දී මේ Nitrile gloves කියන්නේ synthetic rubber material එකකින් manufacture කරපු glove එකක්. ඒ වගේම ලංකාවේ නම් ටිකක් මිලෙන් අධික glove එකක් කියලාත් අපිට කියන්න පුළුවන්. ඉතින් මේ Nitrile gloves ගොඩක් chemicals ಜಾති වලට ඒ වගේම liquids ಜಾති වලට resistant විදියට හදලා තියෙනවා කියන එක මේ gloves වල main story එක විදිහට අපිට දකින්න පුළුවන්. ඒ වගේම අනිත් කාරණාව තමයි මේ Nitrile gloves latex gloves එකකට වැඩිය 3 ගුණයක් එක්ක ඊට වැඩි ගුණයක් මේ gloves ශක්තිමත්. ඒ කියන්නේ latex gloves 3ක strength එක මේ එක Nitrile gloves pair එකක තියෙනවා. ඒ වගේම මේ Nitrile gloves ලෝකේ ගොඩක්ම වැඩි වශයෙන් පාවිච්චි වෙනවා medical grade purposes වලට, ඒ වගේම food handling, ඒ වගේම chemical handling, ඒ වගේම tattooing process වලටත් මේ gloves එක ගොඩාක් recommend කරලා තියෙනවා. ඉතින් ඔයා tattoo artist කෙනෙක් විදිහට Nitrile gloves use කරනවා නම් ඔයාට මෙන්න මේ දේවලුත් අත්දකින්න පුළුවන්. පළවෙනි කාරණාව තමයි ඔයාට මේ Nitrile gloves අනිත් gloves එක compare කරද්දී ගොඩක් වෙලා අත් දෙකේ දාගෙන work කරන්න පුළුවන් හැකියාව ලැබෙන එක. අනිත් ඇඩ්වාන්ටේජ් එක තමයි මේ tattoo session එකකින් පස්සේ ඔයා මේ gloves දෙක ඉවත් කරාට පස්සේ ඔයාගේ අත් වලින් එන bad smell එක මේ Nitrile gloves usage එකෙන් එන්නේ නැති එක. ඉතින් ලෝකේ tattoo artistලා එක්ක බැලුවම ගොඩක් tattoo artistලාගේ favorite gloves එක තමයි Nitrile gloves කියන්නේ. ඒ Nitrile gloves tattoo artistලාගේ favorite වෙන්නත් හේතුවක් තියෙනවා. මොකද මේ glove එක ගොඩක් අනෙක් gloves වලට වැඩිය puncture resistant කියන option එක තියෙන නිසා. ඉතින් especially මේ Nitrile gloves ගැන අපි කතා කරොත් මේ Nitrile gloves එක එක જાතියේ පාට වලින් ඔයාලට market එකේ දකින්න බලන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම tattoo artistලා ගැන අපි අද මේ කතා කරන program එකේදී මේ tattoo artistලා විශේෂයෙන්ම කැමති black color Nitrile gloves පාවිච්චි කරන්න. ඉතින් මේ black color Nitrile gloves පාවිච්චි කරන්නත් tattoo artistලා කැමති වෙන්න හේතුව මොකක්ද කියලා ඔයාලා බලනවා ඇති. ඉතින් අපි බලමු ලෝකේ tattoo artistලා black Nitrile gloves පාවිච්චි කරන්න විශේෂ හේතුව මොකක්ද කියන එක. ඉතින් ඒකට හේතුවක් තමයි මේ black color glove දෙකක් පාවිච්චි කරනවා නම් tattoo session එකේදී tattoo artist ගේ gloves දෙක එක එක જાතියේ colors වලින් contaminate වෙන්න පුළුවන්. ඉතින් මේ contaminate වෙච්ච colors වලින් gloves දෙකේ ඇති වෙන discoloration එක ඇස් දෙකට ඒ වගේම වටපිටාවට සහ client uncomfortable feeling එකක් අරන් එනවා නම් ඒ feeling එක මේ black gloves දෙකක් දාලා ඉන්නවා නම් tattoo artist කෙනෙක් විදිහට ඒක නැති කරගන්න පුළුවන්. especially තව දෙයක් තමයි ඔයාගේ client blood plasma දකින්න අකමැති කෙනෙක් නම් ඔයා tattoo artist කෙනෙක් විදිහට black Nitrile gloves පාවිච්චි කරනවා නම් ඔයාගේ අතේ තැවරෙන මේ blood plasma client නොපෙනී යන එක. ඒ නොපෙනී යන එකෙන් ඔයාගේ client mentally ඇති වෙන irritation එක සම්පූර්ණයෙන්ම නවත්තනවා. ඒ වගේම මේ Nitrile gloves වල තියෙන තවත් advantage එකක් තමයි මේ වගේ fingertips texture කරලා තියෙන එක. ඉතින් මේ texture කරලා තියෙන fingertips වලින් ඔයා යමක් අල්ලද්දි ඒකේ grip එක හොඳට රඳා පවතිනත් මේ texture කරපු fingertips ඔයාට ගොඩක් helpful වෙනවා. ඔයා tattoo session එකකදී නැත්නම් ඔයා piercing job එකක් කරනවා නම් ඔයාට small objects පහසුවෙන්ම ග්‍රහණය කරගැනීමේ හැකියාවත් මෙන්න මේ textured fingertips වලින් ගොඩක් helpful කරනවා. Okay guys, ඉතින් අපි මේ කලින් කතා කරපු දේවල් එක්ක ඔයාලට තේරෙනවා ඇති Nitrile gloves තමයි
tattooing session එකකට suitable සහ safe gloves දෙක කියන එක. ඉතින් අනිත් gloves වලට compare කරාන් පස්සේ ඒ gloves වලට වැඩිය ගොඩක් advantages මෙන්න මේ Nitrile gloves වල තියෙනවා කියන එකත් ඔයාලා අද දකින්න ඇති. ඉතින් අපි ඒ වගේම gloves ගැන කතා කරද්දී ඔයාලට තව ටිප් එකක් දෙන්න හිතුවා. ඒක තමයි ඔයාලා gloves දෙකක් pick කරද්දී ඔයාගේ hand size එක හරියටම understand කරගෙන ඒ hand size එකට match වෙන හරිම size එක pick කරන්නත් අමතක කරන්න එපා. ඉතින් example එකක් විදිහට ගත්තොත් ඔයාගේ hand size එක smaller size නම් ඔයා pick කරන gloves එක medium size නම් ඒ glove එක ඔයාගේ hand size එකට වැඩිය ගොඩක් ලොකුයි කියන එක ඔයාට තේරෙනවා ඇති. ඉතින් මෙන්න මේ සිටුේෂන් එකේදී ඔයාගේ hand glove එකේ cuff එක මෙන්න මේ area එකේ ඇතුලෙන් ඔයාගේ working time period එක ඇතුලේදී ඔයාගේ client ගෙන් එළියට එන body fluids වෙනයම් දියර ಜಾති වගේ දේවල් ඔයාගේ cuff එක හරහා ඇඟිලි තුඩු වලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් මේ glove එක ගොඩක් ලොකු වුණාම මෙන්න මේ වගේ ප්‍රශ්න වලට ඔයාට face කරන්න වෙනවා. ඒ වගේම අනික් අතට ඔයාගේ hand size එක medium size නම් ඒ වගේම ඔයා මේ medium size hand එකට smaller size glove එකක් පාවිච්චි කරන්න යනවා නම් ඔයාගේ ඇඟිලි ගොඩක් එක්කහුව වෙලා තද වෙලා තියෙන feeling එකක් ඔයාට අරන් එනවා. ඉතින් මෙන්න මේ වගේ situations වලදී ඔයාගේ ඇඟිලි freely move කරන්නත් ඒ වගේම ඇඟිලි වල joints වගේ දේවල් හරියාකාරව ක්‍රියා කරන්නේ නැති වෙන්න ඉඩකඩ ගොඩක් වැඩි. ඉතින් මෙන්න මේ වගේ situations වලදී ඔයාට ඔයාගේ tattoo machine එක හරියට operate කරගන්න බැරි වෙලා ඔයාගේ tattoo එකේ final outcome එකට directly ඒක බාධාවක් වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ දේවල් ගැනත් ඔයාලා gloves දෙකක් ගන්න යද්දී සැලකිලිමත් වෙන්න කියලා අපි මතක් කරනවා. Okay guys, ඉතින් අද අපි කතා කරා tattooing වලට ගොඩක්ම suitable වෙන glove එක මොකක්ද කියන එක. ඉතින් අපි හිතනවා ඔයාලට මේ segment එක ගොඩාක් වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම ඔයා අපේ channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. අපි ඉස්සරහටත් මේ වගේ interesting segments දිගටම ගේන්න බලාගෙන ඉන්නවා. ඉතින් ඔයාලට අපේ social media හරහත් අපිව follow කරන්න පුළුවන්. මේ පල්ලෙහා පේන විදිහට Facebook නම් අනුරුද්ධ කෞශල් කියලාත් ඒ වගේම Instagram හරහා සම්බන්ධ වෙනවා නම් Best Coast Tattoo Studio Sri Lanka කියන name එකෙනුත් ඔයාට අපිව social media හරහා connect කරගන්න පුළුවන්. අපේ social media වල links description එකේ දාලා තියෙනවා. මේ description එකේ links click කළත් ඔයාලට අපේ social media එක directly connect වෙන්න පුළුවන්. ඉතින් මේ social media වලත් අපේ work portfolio එක ඔයාලට බලන්න පුළුවන්කම තියෙනවා. Okay guys, ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාලගේ comments මොන හරි තියෙනවා නම් ඒවා අපිට post කරන්න ඔයාලට පුළුවන්කම තියෙනවා. ඒ වගේම ඔයාලගේ ideas උත් අපිට post කරන්න. ඒ වගේම ඉස්සරහට ගේන්න ඕන මොන වගේ contents ද කියන එකත් ඔයාලට අපිට post කරන්න පුළුවන්. Okay guys, එහෙනම් අපි තවත් interesting segment එකකින් හම්බෙමු. මේ West Coast Tattoo Studio